සම්මා සම්බුදු සරණයි සුපින්වත් ඔබ සැමට. නිරන්තරයෙන් බෞද්ධ ජනතාවගේ හිතසුව පිණිස විවිධ බෞද්ධ වැඩසටහන් ධර්මදේශනා ධර්ම සාකච්ඡා ඔබට සමීප කරන ටීවී දිදුල බෞද්ධ රූපවාහිනී නාලිකාවේ මේ පැයට නියමිත උතුම් දායකත්ව ධර්මදේශනය ශ්‍රවණය කිරීම සඳහායි ඔබ අප කවුරුත් මේ සූදානම් වන්නේ. සදහවතුනි, අද මෙම උතුම් දායකත්ව ධර්මදේශනය සඳහා අප කළා වූ ගෞරවාන්විත ආරාධනය පිළිගෙන වැඩම අවධාල අම්බලන්ගොඩ ගල්දුව ශ්‍රී ගුණවර්ධන යෝගාශ්‍රමාධිපති ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාවේ මහා ලේකකාධිකාරී ත්‍රිපිටකාචාර්ය ත්‍රිපිටක විශාරද දිදුල මධුජාලයේ ප්‍රධාන අනුශාසක පූජ්‍යපාද නම කියනට අවසරයි කහගොල්ලේ සොමවංශ ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේ සාදුනාදයක් දී දෙපා නැමද පිළිගෙන සිටිමු. සාදු සාදු සාදු. සදහවතුනි, අද මෙම උතුම් දායකත්ව ධර්මදේශනය සඳහා තම පින්පර දායකත්වය ගෙන කටයුතු කරනු ලබනවා රාගම වල්පොල යන ලිපිනෙහි පදිංචි පින්වත් ඩී.ඒ. ආර්ය මාලා මහත්මිය ඇතුළු පින්වත් පිරිස විසින් සදහවතුන් උතුම් අරමුණු ලෙසින් සඳහන් කරගෙන තිබෙනවා. රාගම පදිංචි මාලා මහත්මියගේ මිය පරලොව ගිය දෙමාපියන් දෙපළට පුණ්‍යානුමෝදනා කිරීම, ඒ වගේම අභාව ප්‍රාප්ත වූ ඔස්මන් මල්ලි ඇතුළු මිය පරලොව ගිය සිළුම ඥාති හිත මිත්‍රාදීන්ට පුණ්‍යානුමෝදනා කිරීම, මාලා මහත්මියගේ පවුලේ සිළු දෙනාට නිදුක් නිරෝගී දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීම, දිදුල මධුජාලයේ ගරු සභාපති තැන්පත් පූජ්‍යපාද නම ගැනට අවසරයි මාලිගා විලාස ජී ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේටත් ගෞරවනීය දේශකයන් වහන්සේටත් දිදුල කාර්ය මණ්ඩලයටත් ලක්වැසි ලෝවැසි සැමටත් ධර්මදේශනය ශ්‍රවණය කරන සුපින්වතුන් සැමටත් නිදුක් නිරෝගී සුව ලැබී සුවදායක ප්‍රතිපදාවකින් ඊටමත් ඉක්මන් භවයකදී උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වී අමා මහ නිවනින් සැනසෙත්වා යන උතුම් ප්‍රාර්ථනයන් පෙරදරිවයි සදහවතුන් අද මෙම උතුම් දායකත්ව ධර්මදේශනයේ තම පින්බර දායකත්වය ගෙන කටයුතු කරනු ලබන්නේ. එසේනම් සදහවතුනි, සඳහන් කරගන්නට යෙදුණු ඒ උතුම් අරමුණුත් ඒ ආකාරයෙන්ම ඉෂ්ට සිද්ධ වේවා යන උතුම් ප්‍රාර්ථනයත් ඇතිවෙන් ගෞරවනීය දේශකයන් වහන්සේට ධර්මදේශනය සඳහා ආරාධනා කරමින් අප සැම මෙතෙන් සිටි තාමත් ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් යුතුව මෙම උතුම් දායකත්ව ධර්මදේශනය ශ්‍රවණය කරමු. අවසරයි ස්වාමීන් වහන්සේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සත්තම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා. නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. කම්මස්සකා මානව සත්තා කම්මදායාදා කම්ම යෝනී කම්ම බන්ධෝ කම්ම පටිසරණෝ කම්මං සත්තේ විභජති අදෙදං හීනප්පනීතතායාති. සදහවත් වාසනාවන්ත පින්වත්නි, අපේ බුදුරජාණන් වහන්සේ කර්මය පිළිබඳව කළ දේශනාවක් මේ මාතෘකාවේ තබන්නට යෙදුණි. අපි ධර්ම දේශනාවට ප්‍රථමයෙන් බුදුගුණ සජ්ජායනාවක් කරලා සද්ධාව නුවණ පිහිටුවාගෙන තහවුරු කරගෙන ධර්ම දේශනාව ශ්‍රවණය කරමු. එහෙනම් කවුරුත් අපේ බුදුරජාණන් වහන්සේ සිතින් මවාගෙන මේ ගුණ ටික සජ්ජායනය කරන්න. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ වාසනා සහිත
සකල ක්ලේශයන් කෙරෙන් දුරු හේින්ද රාගාදී කෙලෙස් සතුරන් නැසූ හේින්ද සංසාර චක්‍රයාගේ අවිද්‍යා ආදී කෙලෙස් අරසිඳලූ හේින්ද ආමිස ප්‍රතිපත්ති පූජාවන්ට සුදුසු වූ හේින්ද රහසින්වත් පවක් නැති අති පරිසුද්ධ సంతාන ඇති හේින්ද අරහං නම් වනසේක මෙසේ අරහං ගුණයෙන් සමන්නාගත වූ බුදුරජාණන් වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ විශිෂ්ට ඥානයෙන් චතුරාර්ය සත්‍ය ධර්මයන් විශිෂ්ට ඥානයෙන් අවබෝධ කළ බැවින් පිරිසිඳ අවබෝධ කටයුතු දුක්ඛ සත්‍යය පිරිසිඳ අවබෝධ කළ බැවින් ප්‍රහාණය කළ යුතු සමුදය සත්‍යය ප්‍රහාණය කළ බැවින් ප්‍රත්‍යක්ෂ කළ යුතු නිරෝධ සත්‍යය ප්‍රත්‍යක්ෂ කළ බැවින් භාවනා වශයෙන් වැඩිය යුතු මාර්ග සත්‍යය භාවනා වශයෙන් වැඩූ හේයින් සකල ධර්මයන් අවබෝධ කළ බැවින් සම්මා සම්බුද්ධ නම් වනසේක. සම්මා සම්බුද්ධ ගුණයෙන් සමන්නාගත වූ බුදුරජාණන් වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ ත්‍රිවිද්‍යාවෙන් සමන්නාගත බැවින් අෂ්ට විද්‍යාවෙන් සමන්නාගත බැවින් පසළොස් චරණ ධර්මයන්ගෙන් සමන්නාගත බැවින් අනන්ත බුදු ගුණයෙන් සමන්නාගත බැවින් අනන්ත බුද්ධ ඥානයෙන් සමන්නාගත බැවින් විජ්ජාචරණ සම්පන්න නම් වනසේක. මෙසේ විජ්ජාචරණ සම්පන්න ගුණයෙන් සමන්නාගත වූ බුදුරජාණන් වහන්සේට මම නමස්කාර කරමි. නමස්කාරය වේවා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ දීපංකර පාද මූලයේ පටන් බෝධි මණ්ඩලය දක්වා මධ්‍යම ප්‍රතිපදාවෙන් ගමන්ගත් බැවින්
සෝබන ගමන් නැති බැවින් නිවන් මඟ ගමන් කළ බැවින් මනා දේශනා ඇති බැවින් සුගතෝ නම් වනසේක. සුගත ගුණයෙන් සමන්නාගත වූ බුදුරජාණන් වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස, ඔබ වහන්සේ පංචස්කන්ධ ලෝකය දැනවදාළ බැවින් කාම ලෝකය දැනවදාළ බැවින් රූප ලෝකය දැනවදාළ බැවින් අරූප ලෝකය දැනවදාළ බැවින් සංඛාර ලෝකය දැනවදාළ බැවින් ලෝකවිදු නම් වනසේක. මෙසේ ලෝකවිදු ගුණයෙන් සමන්නාගත වූ බුදුරජාණන් වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස, ඔබ වහන්සේ සීලස්කන්ධයෙන් උත්තරීතර බැවින් සමාධිස්කන්ධයෙන් උත්තරීතර බැවින් ප්‍රඥා ස්කන්ධයෙන් උත්තරීතර බැවින් සකල ධර්මයන්ගෙන් උත්තරීතර බැවින් නපුරු පුද්ගලයන් දමනය කළ බැවින් අනුත්තරෝ පුරිස ධම්මසාරති නම් වනසේක. මෙසේ අනුත්තර පුරිස ධම්මසාරති ගුණයෙන් සමන්නාගත වූ බුදුරජාණන් වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස, ඔබ වහන්සේ ඉහලෝකාර්ථයෙන් සත්වයන්ට අවවාද අනුශාසනා කළ බැවින් පරලෝකාර්ථයෙන් සත්වයන්ට අවවාද අනුශාසනා කළ බැවින් නිර්වාණ පරමාර්ථයෙන් සත්වයන්ට අවවාද කළ බැවින් සංසාර සාගරයෙන් සත්වයන් එතෙර කළ බැවින් සත්තා දේව මනුස්සානං වනසේක. මෙසේ සත්තා දේව මනුස්සානං ගුණයෙන් සමන්නාගත වූ බුදුරජාණන් වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස, ඔබ වහන්සේ දුක්ඛාරය සත්‍ය අවබෝධ කොට එය අන්‍යයන්ට අවබෝධ කර වූ බැවින් සමුදයාර්ය සත්‍යය අවබෝධ කොට එය අන්‍යයන්ට අවබෝධ කර වූ බැවින් නිරෝධාර්ය සත්‍ය
සත්‍යයෙන් අවබෝධ කොට එය අන්‍යයන්ට අවබෝධ කර වූ බැවින් මාර්ගාර්ය සත්‍යයෙන් අවබෝධ කොට එය අන්‍යයන්ට අවබෝධ කර වූ බැවින් බුද්ධෝ නම් වනසේක. මෙසේ බුද්ධ ගුණයෙන් සමන්නාගත වූ බුදුරජාණන් වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස, ඔබ වහන්සේ මහා පුණ්‍යවන්ත බැවින් මහා භාග්‍යවන්ත බැවින් සකල ධර්මයන් බෙදා වදාළ බැවින් මහා තේජාන්විත බැවින් භගවා නම් වනසේක. භගවා ගුණයෙන් සමන්වාගත වූ බුදුරජාණන් වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා. සාදු සාදු සාදු. මේ බුදුගුණ වර්ණනාවක්. අපේ බුදුරජාණන් වහන්සේගේ ගුණ ස්වල්ප මාත්‍රයක වර්ණනාවක් මේ කළේ. හරි බලති පින්කමක්. බුද්ධානුස්සති භාවනාවක්. අපේ මේ බුද්ධ ශාසනයේ වැඩ හිටියා සෝභිත නමින් රහතන් වහන්සේ නමක්. මේ රහතන් වහන්සේ බොහෝම පින්වන්තයි. බොහෝම ගුණවන්තයි. වයසින් අවුරුදු 7යි. ඒකෙන් පේනවා කොයිතරම් ගුණ නැති උතුමෙක්ද කියලා. ඒ රහතන් වහන්සේ අපේ බුදුරජාණන් වහන්සේට මෙහෙම පැහැදිලි කරන කාරණය. බුදුරජාණන් වහන්සේ මම සුමේද බුදුරජාණන් වහන්සේගේ ශාසන කාලේ දාන සීල භාවනා පින්කම් කරගත්තු කෙනෙක්. මම දවසක් ඒ බුදුරජාණන් වහන්සේගේ ගුණ වර්ණනාවක් කළා ගාථා 6කින්. ඒ ගුණ වර්ණනා කිරීමේ පින හේතු කරගෙන මම කල්ප 30000ක් හිටි සුගතියක. නරක තිරිසම් പ്രേත අසුර ලෝකයකට ගියේ නැහැ. අන්ධයෙක්, බිහිරෙක්, ගොළුෙක්, මන්ද බුද්ධික කෙනෙක්, දුගී දුප්පත් කෙනෙක් වුණේ නැහැ. මම මනලොව, මම දෙව්ලොව, කල්ප විනාශයේදී බඹලොව උපන්නා. ආයු වරණ සැප බල ඥාන සම්පත් ඇතුවයි උපන්නේ. කල්ප 30000ක් සුගතියක හිටියේ බුදුගුණ වර්ණනාව පින හේතු කරගෙනයි. ඊළඟට මම මේ ශාසනයේ පැවිදි වී සිව් පිළිසිමියා ඥානලාභීව අර්ථ ප්‍රතිසම්භිදා ඥානය, ධම්ම පටිසම්භිදා ඥානය, නිරුත්ති පටිසම්භිදා ඥානය, පටිභාන පටිසම්භිදා ඥානය කියන සිව් පිළිසිමියා ඥාන සහිතව මා රහත් බවට පත් වුණා. ඒ රහත් බවට පත්වීමට බුදුගුණ භාවනාව, සජ්ජායනාව, වර්ණනාව මට හේතුණයි කියලා කිව්වා. අන්න ඒ අනුශාසනාවට අනුව අපි දැන් විනාඩි කිහිපයක් දිදුල මාධ්‍ය ජාල ඔස්සේ සමස්ත ලෝකයටම 20 අසංඛේය කල්පලක්ෂයක් පාරමී පුරාගෙන වැඩම කොට වදාළ දෙතිසක් මහා පුරුෂ ලක්ෂණයෙන් 80ක් අනුව්‍යංජන ලක්ෂණයෙන් කේතුමාලා අලංකාරයෙන්
ව්‍යාම ප්‍රභාවෙන් සවනක් ගන බුදුරැස් මාලාවෙන් සෝභමානව විරාජමානව බැබලෙන ඒ බුදුරජාණන් වහන්සේගේ ගුණ වර්ණනා බිඳක් මේ සජ්ජායනය කළේ. එහෙනම් අපටත් කල්ප 30000ක් නොව සසර වසනතුරු නිවන් දකින්නතුරු සුගතියක ඉන්න පුළුවන්. ඒ බව හොඳට වටහාගෙන නිතර බුදු ගුණ සජ්ජායනා කරන්න. ඉතිවිසෝ භගවා අරහං යන පාඨය සතර ඉරියව්වේම සිහි වෙන හැම මොහොතකම සජ්ජායනා කරන්න. වැසිකිලි කැසිකිලි වලදී හැර අනිත් ඕන තැනකදී ඒ බුදු ගුණ භාවනාව සිද්ධ කරන්න. බුදු ගුණ භාවනාවට ධ්‍යාන ලැබෙන්නේ නැහැ. ක්ෂණිකවම විදසුන් නොවන පහළ වෙලා රාහත් භවෙන් නිවනටපත් වෙන්න පුළුවන් භාවනාවක්. බුද්ධානුස්සති භාවනාව නිවන් සුව සලසා දෙනවයි කියලත් දේශනා කළේ බුදුරජාණන් වහන්සේ. ඒක ධම්මෝ භික්ඛවේ භාවිතෝ බහුලී කතෝ ඒකාන්ත නිබ්බිදාය ඒකාන්ත විරාගාය නිරෝධාය උපසමාය අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති කතමෝ ඒක ධම්මෝ බුද්ධානුස්සති. මහණෙනි, එක ධර්මයක් මෙනෙහි කිරීමෙන් නැවත නැවත මෙනෙහි කිරීම. ඉතිවිසෝ භගවා පාඨය වරක් දෙකක් තුනක් නෙමෙයි, දිගින් දිගට මෙනෙහි කිරීමෙන් ඒකාන්ත නිබ්බිදාය ඒකාන්තෙන් සසරට කලකිරෙනවා. ඒකාන්ත විරාගාය රාගාදී කෙලෙසුන් දුරු කරනවා. නිරෝධාය කෙලෙස් නිරුද්ධ කළ දානවා. උපසමාය කෙලෙස් යට කරනවා, සංසිඳවනවා. නිබ්බානාය සංවත්තති නිර්වාණය සාක්ෂාත් කරනවා. කතමෝ ඒක ධම්මෝ බුද්ධානුසේ ධර්මේ නම් කවරක්ද? බුදුගුණ භාවනාවයි. බලන්න එතකොට මේ බුදුගුණ භාවනාව නිතර දියුණු කිරීමෙන් චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් නිවනටපත් වෙන්න පුළුවන්. ඒ තරම් පින, ඒ තරම් විශිෂ්ටයි. මේවා ගැන හිතලා කල්පනා කරලා කුඩා දරුවොත් හැමෝමත් මේ කියන බුදුගුණ භාවනාව වැඩිපුර සිද්ධ කරගන්න. මේ කාලේ සුරාමේරය මජ්ජපමා දට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කියන මේ ශික්ෂා පදයට අගෞරව වෙනව බොහෝ සෙයින්. මත්ද්‍රව්‍ය, මත්කුඩු මේවාට බැහැ වෙලා ජන සමාජය විකෘති වෙලා. හැමෝටම නුවණක් තියෙනවා. නුවණින් කල්පනා කරලා ධනහානියට පත්වන, සමගිය නැති කරන, දියුණුව නැති කරන, දුර්වර්ණ වන, අඩු වයසෙන් මැරෙන, දරුණු රෝගාබාධ වලට පත්වෙන මත්ද්‍රව්‍ය පාවිච්චියෙන් වළකින්න. එක ජීවිතයක් මත්ද්‍රව්‍යයෙන් වැළකුණොත් සංසාරෙම සැපෙන් ඉන්න පුළුවන්. උමතු භාවයට, පිස්සු භාවයට පත් වෙන්නේ නැහැ. දර්ශනීය මනරම් ධනවත් ජීවිතයක් ලැබෙනවා. එයටම සතුන් මැරීම, හොරකම, කාම මිත්‍යාචාරය, බොරු කීම, ඔය හතරත් එකතු කරගත්තම පංචශීල. මෙන්න මේ පංචශීලය ආරක්ෂා කරන හැම කෙනෙකුටම පුදුම පිනක් ලැබෙනවා. මෙලවත් හොඳයි, කීර්ති ප්‍රශංසා පැතිරෙනවා. දෙව් රැකවරණෙත් හොඳට ලැබෙනවා. මනුලොව ඉන්නත් පුළුවන්, දෙව්ලොව ඉන්නත් පුළුවන්, බඹලොව ඉන්නත් පුළුවන්. සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරිහත්ත්වයට පත් වෙන්න පුළුවන්. පසේ බුදු වෙන්න, ලෞතුරා බුදු වෙන්නත් පුළුවන්කම තියෙනවා. ඒ නිසා හොඳ පැතුම් හිතාගෙන පස්පව් වලින් වැළකීලා වාසනාවන්ත ජීවිතයක් ගත කරගන්න.
මේ රටේ ලෝකේ මිනිස්සු බොහෝම හොඳ අය ඉන්නවා. පස්පව් කරන්නේ නැහැ. මව්ට පියාට සලකනවා. දානමාන පින්කම් දන්සල් පවත්වන කෙනෙකුට යමක් දෙනවා. ඒ විදිහ විශාල ජනතාවක් ලෝකේ ඉන්නවා. ಜಾති ආගම් ભેද වලින් තොරව සිත කය වචනෙන් ඉබඳු හොඳ වැඩ කළොත් සංසාරේ හොඳ තැන්වල උපදින්න පුළුවන්. ධනවත් වෙනවා. සියලුම සම්පත් ලැබෙනවා. මනුලොව දෙව්ලොව තමයි වැඩිපුර ඉන්නේ. අපේ බුද්ධ ශාසනයේ හිටියා තරුණ ස්වාමින් වහන්සේ නමක්. ඒ රහතන් වහන්සේ කෙනෙක්. උන්වහන්සේ බොහෝම ලස්සන කතාවක් කියනවා. පියුමතරා බුදුරජාණන් වහන්සේගේ ශාසන කාලේ මම ගෙදරක වැඩ කරපු වහල්ලේ හරියට මගෙන් වැඩ ගන්න. හරියට වේතනයක් දෙන්නේ නැහැ. පන්සලකට යන්න දෙන්නේ නැහැ. ගේ තුලම වැඩ කරමින් තමයි හිටියේ. දවසක් ස්වාමියා නැති වෙලාවේ මම ගේට්ටුවෙන් පැනලා විහාරස්ථානයට දුවගෙන ගියා. ගිහිල්ලා පන්සිල් සමාදන් වෙලා ආවා. ඒ පංචශීලයේ මම කඩ නොකර ආරක්ෂා කළා. පන්සිල් ආරක්ෂා කරගැනීමේ පින හේතු කරගෙන මම සංසාරෙම සැපෙන් හිටියා. සංසාරෙම සැපෙන් හිටියා. සියලුම සම්පත් මට ලැබුණා. මොනම කරදරයක් පීඩාවක් දුකක් මට ලැබුණේ නැහැ. ඒ ජීවිතේම මට නිදහස ලැබුණා. මරණයෙන් පස්සේ මම දෙව්ලොවට ගියා. දෙව්ලොව සියලුම සම්පත් මහා විමාන මේ කොහොම මට ලැබුණේ පන්සිල් රැකීමේ පිණින්. ප්‍රධානයි ආයු වරණ සැප බල ඥාන ධන දහාන යසේ සුරු සම්පත්. ආයු වහල්ලෙක් වෙලා වැඩ කරේ නෑ මම. රජවරු වුණා, සක්විති රජවරු වුණා. ඒ පන්සිල් රැකීමේ පින ඔහොම සංසාර ගමන ගෙවන් කරගෙන ඇවිල්ලා මම මේ ශාසනයේ පැවිදි වී රහත් බවට පත් උනායි කියලා ඒ පන්සිල් රැකපු තරුණ ළමයා තමයි රහත් වෙලා ওই ප්‍රකාශය කළේ. එහෙනම් ඔබ අප සියලුම දෙනාමත් ඒ පස්පව් වලින් වැළකීලා සීලය හොඳට ආරක්ෂා කරගෙන ගුණධර්මත් දියුණු කරගෙන නිවන දෙසට යාමට අදිෂ්ඨාන තබා ගන්න. බුදුරජාණන් වහන්සේ දේශනා කළා කම්මස්සකා මානව සත්තා කම්ම දායාදා කම්ම යෝනි කම්ම බන්දෝ කම්ම පටිසරණෝ කම්මං සත්තේ විභජති යදිදං හීන පනීතතායාත් කියලා. කර්මය කියන්නේ මතක තියාගන්න පිනට පවට දෙන තනි වචනයක්. කර ධාතුවෙන් හැදිලා තියෙන්නේ. රම්ම ප්‍රත්‍ය එකතු වෙලා. ඒතර කර්මය කියන්නේ හොඳ නරක දෙයටම පාවිච්චි කරන තනි වචනයයි. පිනට කර්මය කියනවා. පිනේ විපාකයට කර්ම විපාකය කියනවා. පවට කර්මය කියනවා. පවේ විපාකයට කර්ම විපාක කියනවා. අද බොහෝ දෙනා පාවිච්චි කරන්නේ අකුසල කර්මයක් ප්‍රතිසන්දුන්නොත් පමණයි කර්මය කියලා කියන්නේ. කෙනෙක් වාහනයක හැපුණොත් අපෝ මේ කර්මයේ හැටි. කෙනෙක් ගහෙන් වැටුණොත් ලිඳකට වැටුණොත් අහෝ කර්මයේ හැටි කියලා ඔහොම කියනවා. ඒකට විතරක් නෙමෙයි පින්වත්නි අර හොඳ පැත්ත ගැනත් බලන්න. අසවලාට මාලිගාවක් තියෙනවා. බලන්නකො පිනේ විපාකය. කර්මය. අසවලාට විශාල ඉඩම් කඩම් යාන වාහන තියෙනවා. හොඳ දරුවෝ ඉන්නවා. හොඳ රැකියාවක් කරනවා. අධ්‍යාපනයෙන් ඉහළට ගිහිල්ලා දොස්තරවරයෙක්, ඉංජිනේරුවෙක්,
ආචාර්ය මහාචාර්යවරේ ඒ කර්මය පිනේ විපාක කුසල කර්මය ඒකත් ව්‍යවහාර කරන්න. පව ගැන විතරක් හිතන්නේ නැතුව පින ගැනත් ওই විදිහට කියන්න පුරුදු වෙන්න. එතකොට පින හෝ පව කරපු තැනැත්තාට කම්මස්සකා කියලා කියනවා. කර්මය සොකීහ කොට ඇත්තාහ කියන තේරුමයි. සොකීය කියන තමන්ට. කම්ම සක කියන එකයි කම්මස්සකා කියන්නේ. ඔය සක්කාය දිට්ඨි කියන සකකාය. සොකී ශරීරයේ පිළිබඳව වැරදි අවබෝධය. එතකොට මෙතන කම්මස්සකා කියව කම්මසක කර්මය කියන එක තමන්ට අයිති. කාටවත් පටවන්න, කාටවත් දෙන්න, කාටවත් යවන්න පුළුවන් කමක් නැහැ. මහා ධනවතෙක් බවට පත්වනේ කුසල කර්ම විපාකයි. දීර්ඝායුෂ නිරෝගී සම්පත ලැබුණේ කුසල කර්මයේ විපාක. ඒක හොඳට මතක තියාගෙන හොඳට පින් කරගන්න. හොඳට බුදුන් වඳින්න, මල් පහන් පූජා කරන්න, දානමාන පූජා කරන්න, බණ ටිකක් අහන්න, භාවනාවක් කරගන්න. යන්නේනකොටත් ඉතිපිසෝ ගාථාව සිහි කරන්න. එතකොට කුසල කර්ම බලවත් සංසාරේ ඕන සම්පතක් ලබන්න පුළුවන්. මොනම දෙයකින්වත් අඩු වෙන්නේ නැහැ. හැම සම්පතක්ම ලැබෙනවා. එහෙනම් කුසල කර්ම වැඩි කරගන්න. දුක් විඳින්නේ, අපායට යන්නේ, අඳබිරිගොළු ආත්ම ලබන්නේ අකුසල කර්ම විපාක. රැකියාව නැහැ, අධ්‍යාපනය නැහැ, ඉන්න තැන නැහැ, කණ්ඩ බොණ්ඩ නැහැ, මිල මුදල් නැහැ. අකුසල කර්ම විපාක. ඔන්න ඔය දෙක හොඳට වටහාගෙන කර්මයේ තමා සතු බව තේරුම් බේරුම් කරගන්න ඕන. තේරුම් බේරුම් කරගන්න ඕන. එල්වතුරු ටික ලැබෙන්නේ, ආහාර ටික ලැබෙන්නේ, ඇඳුම පැළඳුම ලැබෙන්නේ, නිවහන ලැබෙන්නේ කුසල කර්ම විපාක. ඒව ගැන කල්පනා කරලා වැඩි වැඩියෙන් දාන සීල භාවනා පින් කරගන්න. අද ඒ පින් කරන සමයයි. හොඳට පින් කරගන්න. ඔය බුදුරජාණන් වහන්සේගේ ධර්මාන කාලෙත් හිටියා ජෝතිය කියලා මහරහතන් වහන්සේ. හරියට පින. තුනුරුවන්ට වැඳුම් පිදුම් කරලා චීවර පිණ්ඩපාත සේනාසන ගිලන්පසෙන් පූජා කරලා විපස්සී බුදුරජාණන් වහන්සේට පූජා සත්කාර කරව පෙනෙන් කල්ප 91ක් දෙව්ලොව ඉඳලා මනුලොව ඉඳලා සම්පත් විඳලා මේ ශාසනයේදී රහත් බවින් නිවනටපත් වුණා. අමිත භෝගී සම්පත් ඇති සිටුවරයෙක් ඔය. ගිහි කාලේ මහල් 7ක මාලිගාවක් පහළ වුණා පිනේ විපාකේ. ඔක්කොම තැහැරලා තමයි මහාන වුණේ. රහත් බවට පත් වුණා. බලන්න කුසල කර්ම විපාකයේ කොච්චර බලවත්. එහෙමනම් මේ හැමදෙනාම සිහි කල්පනාවෙන් හිතේ සතුටින් පුළුවන් තරම් පින් කරලා හොඳ තැනකට යන්න ඕන. රුවන්වැලි මහා සෑය බෝධීන් වහන්සේට වන්දනාමාන කරන්න පුළුවන් වෙලාවට යන්න. හැමෝම එකතු වෙලා සෑයට කංචුක පූජාවක් කරන්න. බැරි නම් එතනට ගියාම අත ගහන්න පුළුවන්. ඕනතරම් කංචුක පළඳනවා. ඒ විදිහට මහා පූජා කරගත්තාම කලබල නැතුව පූජා කරගත්තාම එයින් මහා කුසල විපාක ලැබෙනවා. කංචුක පූජාවේ පින කල්ප ලක්ෂයක් සැප විපාක දීලා මේ ශාසනයේ ඒ උතුමා නිවනටපත් වෙලා ওই කතාව කිව්වා. ඒ මොකද කාරණය? වීත රාග, වීත දෝෂ, වීත මෝහේ ශාස්ත්‍රෝන් වහන්සේ කෙනෙක් තමයි අපේ බුදුරජාණන් වහන්සේ. උන්වහන්සේට වඳින පුදන ගරු කරන හැමෝටම මහා පිනක් ලැබෙනවා. උන්වහන්සේ දැකීමෙන්ම දෙව්ලොවට පත්වෙච්ච ජීවිත තිබුණා. මට්ට කුණ්ඩලී දේව පුත්‍රයා බුදුරජාණන් වහන්සේ
දැකීමේ මාත්‍රයෙන් තමයි දරුවා දෙව්ලොවට ගියේ. බණපදයක් ආපු මාත්‍රයෙන් දෙව්ලොවට ගියා. තිරිසන් සත්වද දෙව්ලොවට ගියා. ඒ බුද්ධ දර්ශනය බුද්ධ දේශනාවට සවන් යොමු කරලා. මේවා ගැන හිතලා කල්පනා කරලා හැමෝම වැඩි වැඩියෙන් සිත කය වචනේ සංවර කරගෙන පින් දහම් වැඩි කරගන්න බොහොම හොඳ තැන්වල උපදින්න පුළුවන්. අඩු ලුහුඩුකම් මොකොත්ම නැහැ. මනුලවත් දෙව්ලොවත් බඹලොවත් ප්‍රභාස්වර ජීවිත ලබන්න පුළුවන්. මුගලන් මහරහතන් වහන්සේ ওই දෙව්ලොව චාරිකාවල යෙදලා ඒ දෙවිවරු කරවු පින්කම් අහලා ඒ විපාකත් දැනගෙන ඇවිදින් ධර්ම දේශනාවලදී කියනවා. දෙව්ලොව පෙන්වමින් ධර්ම දේශනා කරනවා. ඒකට පැහැදිච්ච මිනිස්සු බුදුදහම වට කරගෙන බුදුදහම ආශ්‍රය නිශ්‍රය කරගෙන හොඳට පින් කරලා දෙව්ලොවට ගියා. දුගී දුප්පත් ජනතාව පවා බණහලා සුගතියට ගියා, නිවනටපත් වුණා. මේ පින කියන එක සංගවිලා තිබෙන්නේ. ඉඩලද වෙලාවට ඉදිරිපත් වී සැප විපාක දෙනවා. එහෙමනම් සැප විපාක දෙන ඒ මහා පුණ්‍ය කර්ම ටික රැස් කර ගැනීම අති විශිෂ්ටයි. මෙන්න මේවා ගැන හිතලා කල්පනා කරලා කොයි කවුරු වුණත් බුදුරජාණන් වහන්සේගේ ධර්මය හොඳට ශ්‍රවණය කරලා ඒ ධර්ම මාර්ගයට වැටිලා ඉදිරියට යන්න මහන්සි ගන්න. සත්තා කම්ම දායාද. සත්වයෝ කර්මය දායාද කරගෙන තියෙන අයිතිකරු. කම්ම යෝනි මේ පින්පව් දෙකෙන් තමයි මනුලොව දෙව්ලොව බඹලොව උපදින්නේ, සතර අපාය උපදින්නේ. එහෙමනම් කර්මයෙන් තොර උපදින්න බෑ න රහත් වෙන්න ඕන. රහතන් වහන්සේ කර්ම ඔක්කොම සේකලා රහත් භූමියටපත් වුණා, නිවනටපත් වුණා, නැවත උපදින්නේ. ඊට මෙහා ඉන්න හැමෝම උපදිනවා. ජීවත් වෙනවා, මැරෙනවා. ආයෙත් උපදිනවා, ජීවත් වෙනවා, මැරෙනවා. ආයෙ උපදිනවා, ජීවත් වෙනවා, මැරෙනවා. මේ සංසාර චක්‍රය ඒවා පිළිබඳව හොඳ අවබෝධයක් ඇති කරගෙන වැඩි වැඩියෙන් පින් දහම් කරගෙන ඉස්සරහට යන්න වරදින්නේ නැහැ. ඒක තමයි උපත කම්ම යෝනි. කම්ම බන්දු මේ කර්මය කියන එක ඥාතීන් වගේ. තරහ ඥාතීන් අකුසල කර්ම වාගේ. හිතෛශ්‍රී ඥාතීන් කුසල කර්ම වාගේ. දැන් පේනවා අඩ දමර කල කෝලාහල තමාගේ ඥාතීන් විසින් කරනවා. බලන්න විපාකේ. සමහර ඥාතීන් බොහෝම හිතෛශ්‍රී ප්‍රියමනාප. බලන්න කුසල කර්ම විපාක. මෙන්න මේවා පිළිබඳව හොඳ දැනීමක්, ඉගෙනීමක් ඇති කරගෙන ධනට පිනට ශාසනයට ලැබෙව කටයුතු කරන්න. කම්ම බන්දෝ කර්මයේ න්‍යාය වගේ කිව්ව එකයි. කම්ම පටිසරණ පිළිසරණ කර්මයමයි. කම්මං සත්‍යේ විභජති අදදං හීන පනීතත. මේ පින්පව් දෙකෙන් තමයි සත්වයෝ සැපයට දුකට පත් කරන්නේ. පිනෙන් මනුස්ස සම්පත්, දිව්‍ය සම්පත්, බ්‍රහ්ම සම්පත්, නිවන් සම්පත් ලැබෙනවා. පවෙන් අපාදුක්, නිරාදුක් ලැබෙනවා. මේවා හිතලා කල්පනා කරලා කවුරුත් මේ කර්මයෙන් තමයි උස් පහත් බව, දුප්පත් පොහොසත් බව සිදුවෙන්නේ කියන එක වටහාගෙන. දුප්පත් බව, පහත් බව ලැබෙන පව් සෝදා හැරලා උසස් බව, ධනවත් බව පත් කරන කුසල කර්ම පුළුවන් තරම් වැඩි කරලා සීලාදී ගුණත් හොඳට දියුණු කරලා කටයුතු කළොත් නම් හරිම වටිනවා. එහෙමනම් මේ පින්නතුන්ලා බුදුදහමට ලැබිව සීල සමාධි ප්‍රඥා ගුණ දියුණු කරන පිරිසක්. ඒ වගේම බුදුදහමට ලැබිව කරුණා මෛත්‍රී ගුණ දියුණු කරන පිරිසක්. පන්සලට යන්නේන ආගමික වතාවත් කරන ජීවත් වන මව්ට පියාල සලකන පරලෝකීය
මව්පියන් ඥාතීන් සිහි කළ පින් දෙන පිරිසක්. ඒ නිසා මේ අයගේ සසර ගමන කවදාකවත් දුක් සහගත වෙන්න බෑ. මරණ මොහොත දක්වාම හිතේ තණ්හාව, තරහව, වෛරය, ක්‍රෝධ, ඊර්ෂ්‍යා තියාගන්න එපා. දරුවෝ ගැන, ඉඩකඩම් ගැන බැඳීම් තියාගන්න එපා. හොඳ හිතකින් මෙතනින් ගියොත් අපිට හොඳ තැනක උපදින්න පුළුවන්. ගිය ආත්මේ අපි මරණයටපත් වෙනකොට හොඳ හිතක් ලැබුණේ. ඒ නිසා අපි ඒ හොඳ හිත පාදක කරගෙන මනුලොවට ආවා. මෙතනින් යන්නේ කමාරුයි. අපේ තණ්හාව වැඩි. තරහ, වෛර, ක්‍රෝධ, ඊර්ෂ්‍යා වැඩි. ආන්නේ ටික යට කරලා හොඳ සිතුවිලි පරම්පරාවක් පහළ කරගත්තොත් එහෙමනම් අපිට පුළුවන් මනුලෝ උපදින්න, දෙව්ලෝ උපදින්න, බඹලෝ උපදින්න, නිවන් සුව ලබන්න පුළුවන්කම තියෙනවා. නිර්වාණ සෝය තමයි බුදුරජාණන් වහන්සේ බොහොම වර්ණනා කරන්නේ. එහෙනම් කවුරුත් කර්මය ගැන මේ දේශනය හොඳට ශ්‍රවණය කරලා දැනුම වැඩි කරගන්න. මෙලොව විපාක දෙන කර්මය ditta ධම්ම වේදනීය කර්මය. දෙවෙනි ආත්මේ විපාක දෙන්නේ උපපංජ වේදනීය කර්මය. සසර වසන තුරු විපාක දෙන්නේ අපරාපරිය වේදනීය කර්මය. රහත් වීමෙන් පිරිනුවන් පෑමෙන් පින්පව් ඔක්කොම අහෝසි කර්ම. මෙලොව විපාක නොදුන්නොත් ඒක අහෝසි කර්ම. දෙවෙනි ආත්මෙත් විපාක නොදුන්නොත් අහෝසි කර්ම. අනිත් සියලුම කර්මය නිවන් දකින අතුරු දුක සැප ලබා දෙනවා. මෙන්න මේවා පිළිබඳව හොඳ දැනීමක් පින්නතොල ඇති කරගෙන සසර හොඳින් ඉන්න ඕන, දුක් විඳින්න නැතුව ඉන්න ඕන, සැපවත් වෙන්න ඕන. එහෙමනම් අද ඒ தත්වෙටපත් වෙන කාලවකවානුවයි. විසිය සංකේය කල්ප ලක්ෂයක් පාරමී පුරාගෙන හිත දියුණු කරලා දෙතිසක් මහා පුරුෂ ලක්ෂණයෙන් බැබළුන 80ක් අනුව්‍යංජන ලක්ෂණයෙන් බැබලෙන ව්‍යාම ප්‍රභාවෙන් කේතුමාලා අලංකාරයෙන් සවනක් ගන බුදුරස් මාලාවෙන් බැබලෙන ඒ බුදුරජාණන් වහන්සේට වැඳුම් පිදුම් සත්කාර සම්මාන කරන අපට හැමදාම පුදුම සැනසුමක් ලැබෙනවා. මනුලොව, දෙව්ලොව, බඹලොව විතරක් ඉන්න පුළුවන්. මොනම දෙයකින්වත් අඩුපාඩු වෙන්නේ නැහැ. ඒක තමා වග බලා ගන්න ඕන. වග බලා ගන්නවයි කියන්නේ දාන, සීල, භාවනා, පින්කම් කරගන්න. අනිවාර්යෙන් පොයට පන්සලට යන්න. ගිහිලා විහාරස්ථානයේ අටසිල් සමාදන් වෙලා දවස ගෙවන්න. අනිත් පුළුවන් දවස්වලටත් හැන්දෑවට පන්සලට ගිහිල්ලා වතාවත් කරලා අතුපතු ගාලා මල් පහන් පූජා කරලා සංඝ පිරිසගේ දුක සැප සොයා බලලා එන්න පුරුදු වෙන්න. එතකොට පන්සලට තමයි ඇලීම ගැටීම. ගැටෙන්නේ ඇලීම. එතකොට බුදුර තුනුරුවන් කෙරේ ඇලුනොත් තණ්හාවද නැහැ. ගැටෙනවද නැහැ. මනුලවත්, දෙව්ලොවත් සුඛිත මුදිත ජීවිත පෙළක් ගත කරලා මේ සංසාර දුකිනුත් නිදහස් වෙන්න පුළුවන්. එහෙමනම් ධර්ම දේශනාවෙන් ලැබෙන පින අපට අමහමහ නිවන් සම්පත් පිණිස හේතු වේවා, වාසනාව වේවා කියලා සාදු කියලා නිවන් ප්‍රාර්ථනා කරගන්න. තිස්ස මහරාමය කිරින්ද නිමලව ආරණ්‍ය සේනාසනාධිපති අතිපූජනීය වැලිමඩ ධම්මදස්ස ස්වාමීන් වහන්සේත් ඔය ලූණුවත්ත ප්‍රදේශයේ තමයි උපන් ගම. තුන්වහන්සේත් සිහිපත් කරලා පින් ටිකක් දීම සුදු මැණිකේ උපාසිකා මාතාවගෙත් ලොකු වාසනාවක් කොට සලක ගන්න. එහෙමනම් බණට ආරාධනා කරලා වතාව සම්පූර්ණ කරලා සීලයක පිටාගෙන තුනුරුවන්ට ගෞරවය පුද කරලා කර්මයේමයි ධර්මානුශාසනාව ශ්‍රවණය කරලා බුදුගුණ වර්ණනාවක් කළ සසර වසන තුරු සුගතියක ඉන්න පුළුවන් පින්කමක් කළා. ඒ මේ නන් අයුරින් සිදු කරගත්ත පින සුදු මැණිකේ උපාසිකා මාතාව ඇතුළු පින්නතුල්ල තමන්ගේ ජීවිතයේ රැස් කරගත් දාන, සීල, භාවනා සියලු පින් දැනට රෝගාතුරව සිටින
ආර්යම දමයන්ති දියණියට 2023 දිනේ නිදුක් නිරෝගී සුවය දීර්ඝායුෂ ලැබේවා. 2023 පෙබරවාරි 8 වෙනි දින 5 වන ජන්මදිනයේ නිමිති කරගෙන 50 වන ජන්මදිනයේ නිමිති කරගෙන එතුමියට ඉක්මන් සුවය පතනවා. එවනම් 50 වන ජන්මදිනයේ සමරන ආර්යම දමයන්ති මහත්මියට නිදුක් නිරෝගී සුව ලැබේවා. දීර්ඝායුෂ ලැබේවා. අසනීප පුරුපන්දර සංසිඳලා සිතක් ශාන්තියක් යහපතක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මේ මාස 29 වෙනි දින ජන්මදිනයේ සමන ආර්යම් ජනන්දනී මණිකේ දියණියට සුබ ජන්මදිනයක් වී නිදුක් නිරෝගී සුවය දීර්ඝාෂ්‍ය ලැබේවා. මිය පරලෝකයේ AOM චන්ද්‍රාවතී සොහොයුරියටත් AOM සුදු මණිකේ මහත්මියගේ සහ ආර්යම් ධනපාල මහත්මයාගේ දෙපාර්ශවයේ මව්පිය වැඩිහිටි ගුරුවරු බන්දු මිත්‍රාදී ඥාතීන් මේ උතුම් පින් ලබාගෙන ඒ අය සැපයටපත් වේවා. දුක පීඩාවක් නොවේවා. ආයු වරණ සැප බල ඥාන සම්පත් ලැබේවා. සුගතීන් සුගතියට යන මේ පින් හේතු වේවා. චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් අමහා නිවන් සුව අත් වේවා කියලා කවුරු සාදු කියලා පින් දෙන්න. රට දැ වෙනුවෙන් දිවිපිදූ රණවිරුවන්ට කොරෝනා වෛරසයෙන් නොයෙක් විපත් වලින් පරලෝකීය අයත් මේ පින් ලබාගෙන අමහා නිවනටපත් වේවා. අපවත් වේවදලති පූජනීය වැලිමඩ ධම්මදස්සී නායක ස්වාමීන් වහන්සේ ඇතුළු අපවත් වන මහ සංඝ රත්නයටත් මේ පිනෙන් නිවන් සම්පත්ම ලැබේවා. ජීවත් වන ත්‍රිවිධ හමුදාවේ සියලුම රණවිරුවන්ට ආබාධිත රණවිරුවන්ටත් නිරෝගී සුවය දීර්ඝාෂ්‍ය සම්පත් ලැබේවා. එවම අපවත් වේවදාල සියලු මහ සංඝ රත්නයට නිවන් සුවත් වේවා. ඒ වගේම සුජීවත්ව සිටින සුදුමැණිකේ මහත්මිය ධනපාල මහත්මයා ඇතුළු පවුලේ හැම දෙනාටමත් ආයුරාරෝග්‍ය ආදී සම්පත් සිද්ධ වේවා. සම්පත් බණ්ඩාර බෑනනුවන්ගේ පරලෝ සපත් ආදරේ දෙමව්පියන්ටත් සුගති සම්පත් නිවන් සම්පත්ම ලැබේවා. ඒ වගේම ශාසන ආරක්ෂක ලෝකපාලක සතර වරන් දෙවිවරු විෂ්ණු කතරගම සුමන සමන්දි විරාජවරු මෙත්බෝසතාණන් දුටුගැමුණු දිව්‍ය රාජයා මහාමායා දිව්‍ය රාජයා ශක්තිව රජතුමා විශ්වකර්ම දී පුත්‍රය ඇතුළු සියලුම දෙවියෝ මේ පින් ලබාගෙන හැමෝටම දෙව් රැකවරණය ලබා දෙත්වා දෙවියන්ටත් අමහා නිවන් සුවත් වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ලංකාවාසී ලෝකවාසී අනන්ත ලෝකවාසී සියලු සත්වයෝ මේ පින් බලෙන් නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා. තමගේ ජීවත් වන මව්පිය වැඩිහිටි ගුරුවරයාදීන්ටත් ලොවේ ලෝතුර සුවත් වේවා. දිදුල මාධ්‍යාලේ සභාපති පූජ්‍ය මාලිගා විලස්සජී ස්වාමීන් වහන්සේට දේශකයන් වහන්සේට දිදුල කාර්ය මණ්ඩලය හැමෝටම මේ මහා පිනෙන් නිදුක් නිරෝගී සුව දීර්ඝායුෂ ලැබේවා. අවසාන වශයෙන් මේ රැස් කරගත් උදාර පින් බලෙන් බුද්ධ ධම්ම සංඝ රත්නත්‍රය අනුභවයෙන් ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ රුවන්වැලි මහ සෑය අනුභවයෙන් කේශ ධාතුන් වහන්සේ ලලාට ධාතුන් වහන්සේ ග්‍රීවා ධාතුන් වහන්සේ අකු ධාතුන් වහන්සේ සතර දළදා වහන්සේ සතර ශ්‍රී පාදස්ථානය අනුභවයෙන් බුද්ධ ගයාව බෝධීන් වහන්සේ වජිරාසනය අනුභවයෙන් ලුම්බිනී බරණැස කුසිනාරාව ජේතවනාරාමේ වේළුවනාරාමේ අපේ අටම ස්ථාන 12ම ස්ථානවල ආනුභාව බලයෙන් තුන්ලොව පුරා වැඩ ඉන්න බෝධීන් වහන්සේලා ප්‍රතිමා වහන්සේලා සෑරදුන් වහන්සේලා අශ්වද්‍රෝණයක් 12 නැදියක් සරුවක් ධාතුන් වහන්සේලා ආනුභාව බලයෙන් අනන්ත බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා අනන්ත ගුණ බලයෙන් තණ්හංකර මේදංකර සරණංකර දීපංකර කොණ්ඩඤ්ඤ මංගල සුමන රේවත සෝවිත අනුම දස්සේ පදුම නාරද පදුමොත්තර සුමේද සුජාත පිය දස්සේ අත්ත දස්සේ ධම්ම දස්සේ සිද්ධාර්ථ තිස්සපුස්ස විපස්සේ සිකී වෙස්සබෝ කකුසන්ද කෝණාගමන කාශ්‍යප ගෞතමයන් බුදුවරයන් වහන්සේලාගේ අනන්ත බුදු ගුණ බලයෙන් බුද්ධ ඥාන බලයෙන් බුද්ධ තේජානුභාව බලයෙන් බුද්ධ ඉරිධානුභාව බලයෙන් සෝවසෝ දහස සංඛ්‍යාත ධර්මස්කන්ධ බලයෙන් ආර්ය මහ සංඝ රත්නයේ අනන්ත ගුණ බලයෙන් දෙව්රක වරණෙන් කල්යාණ මිත්‍රයන්ගේ ආශිර්වාදයෙන් නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා ආයු වරණ සැප බල ඥාන දියුණු තියුණු වේවා. කරදර කම්කටොළු බාධක අපල නවග්‍රහ දෝෂ දුර වේවා. ධන දාන යසී සුර සැප සම්පත් වැඩි දියුණු වේවා. මාරක බාධක අපල යට වේවා. පුදු ගුණ දහම් ගුණ සග ගුණ නිතර සිහි වේවා. ඒ වගේම මරණයේදීත් මේ උතුම් පින්කම් සිහි වේවා.
සසර වසන තුරු නිවන් දකින තුරු දුක පීඩාවක් කරදරයක් සතර පා දුකක් සාගින වේදනාවක් කිසි කලක වන්නම වේවා. වාසනාවන්ත මහේසාක්‍ය මහානුභාව සම්පන්න ජීවිත පෙළක් ලැබේවා. අසත්පුරුෂෝ නිවන් දකින අතුරු මුණ නොගැසේවා. සත්පුරුෂ ආශ්‍රයේ සද්ධර්ම ශ්‍රවණේ යෝනිසෝ මනසිකාරේ ධර්මානුධර්ම ප්‍රතිපදාව ලැබේවා. සුවසේ පාරමී ගුණ ධර්ම දියුණු කරලා ඔබ හැම දෙනාටම සෝවාන් සකෘදාගාම අනාගාම අරියත් මගඵල පිළිවෙලින් සිදුවන දුක්ඛ සමුදය නිරෝධ මාර්ග චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් සිද්ධවන අමහා මහ නිවන් සම්පත් අවබෝධ කරගන්න මේ උතුම් පිනත් හේතු වේවා වාසනාව වේවා කියලා කවුරු සාදු කියලා නිවන් ප්‍රාර්ථනා කරගෙන ඥාතීන්ට දෙවියන්ට ගාත කියලා පින් දෙමු. ඉදන් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදන් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදන් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ittavata චංගම් හේහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවාං අනුමෝදන්තෝ සබ්බ සම්පත්ති සිද්ධියා ittavata චංගම් හේහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතාං අනුමෝදන්තෝ සබ්බ සම්පත්ති සිද්ධියා ittavata චංගම් හේහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තානුමෝදන්තෝ සබ්බ සම්පත්ති සිද්ධියා ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මන් පරන්ති ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතෝ යාව නිබ්බානපත්තිය ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතෝ යාව නිබ්බානපත්තිය ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතෝ යාව නිබ්බානපත්තිය ඉදන් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතෝ සබ්බ දුක්ඛා පමුඤ්චතු සාදු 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 අභිවාදන සීලිස්ස නිච්ඡං උද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වද්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිච්ඡතු